සෝ බලන්නකෝ ගයිස්, අපේ ග්‍රැනි ආච්චි ස්පොන්ජ් බොබ් කාටුන් එක පෙන්නලානේ කවුරු හරි එක්කෙනෙක්. දැන් ස්පොන්ජ් බොබ් පිස්සු හැදිලා දැන් ස්පොන්ජ් බොබ් වගේ ගෙදර හදාගෙන දැන් එයා හිතන්නේ එයා ස්පොන්ජ් බොබ් කියලා. බලන්නකෝ වෙලා තියෙන වින්නැහිය. අසරණ ජීවිතනේ. බලන්න ගෙදර හිටන් ස්පොන්ජ් බොබ්ගේ ගෙදර වගේ නිකන් චීස් කෑල්ලකින් වගේ. ග්‍රැනිත් දැන් එහෙම අර බෝඩ් එකේ තියෙන්නේ එයා වගේම තමයි. මම මේ ඇඳ ඇඳලා ඉන්න බයකට එහෙම නෙමෙයි. නැත්තම් ඔය දන්නවනේ ඉතින්. පොඩ්ඩක් එළියට ගිහින් බලමු. ටර ටර. ආ එනවා ආච්චි, එනවා ආච්චි අම්මේ. ආච්චි අම්මේ මට ගහන්න එපා ආච්චි අම්මේ. ආච්චේ. අනේ ආච්චි අම්මේ. ආච්චි අම්මේ. ඒ ඇරියම් බං. පිස්සු කෙලින්නේ. අම්මට හිට ආච්චි අම්මා ආච්චි අම්මා මාව පේනවද බං? පිස්සු හැදේ ආච්චි අම්මා නෑ මාව පේන්නේ නෑ. එළියට. අර ඔහු එනවා බං අර. දැක්කා වගේ ඒ පාර නම්. ඒ පාර නම් දැක්කා බං. දැක්කා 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 දැක්කා. මම දැක්කේ නෑ. පියන් සට ගාලා වැටෙමු. යන ගමන්. අම්මට සිරි. කමක් නෑ ආච්චි අම්මේ. මං දන්නවා ආදරේට ඇව්වේ කියලා හදාගන්න. ඒත් අද මං ඔයාගේ ගෙදරින් පනින්න තමයි උත්සාහ කරන්නේ. ආච්චි අම්මේ. මම එනවා දැන් ඔයා හොයාගෙන. තව මොනවද කියන්නේ? අර දුව දුව දුව. ඕකට බය නෑ මම. පළ ගෙදර. සිරාවටම. ඊයේ බලන්න මේ වල මොනවද තියෙන්නේ කියලා උස්සත් නෑ බං මම. මං කොතයි යන්නේ? කොතයි කොත උනේ? අර යන්න. පරයා. පොඩ දොර අස්සේ හැංගිලා ඉන්නවා. බයකට නෙමෙයි ඈ, බයකට මම අක්කියා බය වෙයි කියලා හිතන්නේ පිස්සු ඇලේ. අම්මට හිතේ මොකද්ද ඒ වැට්ටුවේ? ඒ අනේ ග්‍රැනි අච්චේ. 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 දොර වැහුවට කමක් නෑ නේද අච්චේ? මෙතනමයි ඉන්නේ, මට යන්න තැනක් නෑ. මට මෙතන එකක් දාලා බං. මොකද නෙයිද දන්නේ. ආ ඒක හරි ඉතින් අමාරු දැන් කොටු වුණානේ. හරි මේ පාර නම් ආයේ යනවා කෙලින්ම ආයේ. පරේ මර පයින් ගහ ගන්න හරි. පරේ පයින් ගහ ගන්න හරි. ඔඩ එනවද බන්ද බං දැකලාද බන්ද? අනේ ආච්චි එන්න එපා ආච්චි අම්මේ. ආච්චි අම්මේ. චම්මට බෙල් එකක් දාලා බං මෙතන. ආච්චි අම්මේ මගේ කකුල රිදෙනවා ආච්චි අම්මේ. ටීවී එක දාන්න බෑ ආච්චි අම්මට ආච්චි ආච්චි අම්මා හිර වෙලා. ඌ ආච්චි අම්මේ ඔයා හිර වුණාද? අනේ පව්. ආච්චි අම්මා පව්. මං පොඩ්ඩක් ඔයාව දුකෙන් මිදව ගන්න එපා නේ තෝ මිදව ගන්නවට මං යනවා මෙතනින්. පල්ලෙහාට. ඊ අරනේ දැන් මෙතෙන්ට ඉන්නේ. දුවපන් දුවපන්. ඊ මෙතනින් කොහොමද යන්නේ? කොහොමද මෙතනින් යන්නේ?. අච්චම් අපිට එහෙම කරා. අච්චම්ම හදවතේ නෙමෙයි ඉන්නේ හැබැයි. එහෙම නම් ආච්චි අම්මනේ. මගේ ඇහේ ලේ හිටන් කොරත් ගහනවා. අනේ ආච්චි අම්මේ. ඇයි අපිට මෙහෙම කරේ? ආච්චි අම්මේ. මට ඇහෙනවා ආච්චි අම්මා එනවා. දොර අරගත්තා. අරේ. ඒ පාර නම් ඉවරයි. දුවපන්. රන්. ඒ මාව දැන් ඇයි මේ? ඒ මං මේ කොහෙද ඉන්නේ? අඩේ කලන්ත දැම්ම. අම්මෝ ඔළුව. කටේ ගඳ. හරි ගායිස්, ඉතින් මම මේක ආතල් එකට කරපු වීඩියෝ එකක්. මං හිතන්නේ ඉතින් ඔයගොල්ලෝ එන්ජොයි එකක් ගත්තා කියලා. මං හිතනවා ඉතින් අනිවාර්යයෙන් වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ චැනල් එක. වීඩියෝ එක ලයික් එකක් දාලා යන්න අමතක කරන්න එපා. Where are you? තවත් මේ Do වගේ you ආතල් want to video play hide and තවත් මේ seek? වගේ ආතල් වීඩියෝ ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා යන්න බලන්න. I see අදට you. එහෙනම් බයි බයි. Promise that you'll catch me.